මැණික් මැණික්. Yes. ඔයා ෆ්ලෑෂ් හෙල්ත් යූස් කරනවද? Oh yes. Flash Health මම ගොඩක් යූස් කරන ඇප් එකක්. මගේ බබාගේ එතකොට වයිෆ්ගේ මට ලැබ් රිපෝට්ස් ගන්න එහෙම වුණාම මම නිතරම යූස් කරන්නේ ෆ්ලෑෂ් හෙල්ත් එක. මොකද මට හරිම ලේසි, කොහෙවත් ඉන්න එතනට ඉන්න ඕනේ නෑ, යන්න ඕනේ නෑ. කිසිම ප්‍රශ්නයක් නෑ. එයාලා ගෙදරටම ආවා, ලැබ් රිපෝට් එක ගන්නවා, ගෙදර එනවා. ඔව්, ගාන වැඩිද? අපෝ නෑ. හරිම ලේසි, හරිම චීප් ඒක. මොකද මේ එළියෙන් යන්න ගියා ඔව්. මොකද එළියට යන්න ගියාම තියෙන වදය බලන්නකෝ. කොච්චර අමාරුද පාකින් ස්පේස් එකක් හොයන්න. ඊට පස්සේ මේ එතෙන්ට ගිහිල්ලා ඇවිදගෙන ගිහිල්ලා කියු එකේ ඉඳලා ඔක් කරන්න ඔක්කොම හරි අමාරුයි. ඊට වඩා මට මාර ලේසි ගෙදරටම වෙලා හිටියා. ගෙදරට එනවා ලැබ් එක. හරි. අන්තිම අපිට මොකක් හරි කියන්න තියෙනවා නම් ෆ්ලෑෂ් හෙල්ත් වල මොකද්ද කියන්නේ? ෆ්ලෑෂ් හෙල්ත් කියන්නේ හැමෝගෙම ෆෝන් එකේ තියන්න ඕන ඇප් එකක්. කිසිම ඒක ගැන විවාදයක් නෑ. මෙඩිසින් ඩෙලිවරි, එතකොට ලැබ් රිපෝට්ස්, ඩොක්ටර් චැනලින්, ඒ හැම එකක්ම කරගන්න ෆස්ට් කන්සල්ටන්සි වලට හොඳම සුපර් ඇප් එකක් තමයි ෆ්ලෑෂ් හෙල්ත් කියන්නේ. හරි, එහෙනම් thank you.